මේ කොග්ගල කලපුවයි. කොග්ගල කලපු පරිසරයේ ආශ්‍රිතව ගිරාපවුලට අයත් සමාජිකයන් 3 දෙනෙක් ජීවත් වෙනවා. ඒ ශ්‍රී ලංකා ගිරාමලිත්තා, ලබුගිරවා හා මාළගිරවා. ඒ අතරින් මේ වීඩියෝ මගින් කියන්න යන්නේ මාළගිරවුන් ගැන. සිටාසිපෝම් ගෝත්‍රයට අයත් වන ගිරවුන් අලංකාර බුද්ධිමත් කුරුල්ලන් කොට්ටාශයක්. ගිරාපවුලට අයත් සියලුම පක්ෂීන්ට වක්‍රාකාර හොටයක් හා සුවිශේෂී පාද සැකැස්මක් තියෙනවා. එයාලගේ පාදයේ ඇඟිලි දෙකක් ඉදිරිපසට නෙරාද අනෙක් දෙක පසුපසට නෙරමින්ද සුවිශේෂී සැකැස්මක පවතිනවා. ඒකට සයිගොඩැක්ටයිල් පාද සැකසුම කියලා කියනවා. මේ සුවිශේෂී සැකැස්ම නිසා මාළගිරවුන්ට කම්බියක පවා පහසුවෙන් සිටගෙන සිටින්න පුළුවන්. ඒ වගේම නැමුණු අත්තක පවා වේගයෙන් ඇවිද යන්න පුළුවන්. ගිරවුන් ලෝකයේ 3 වෙනියට ජනප්‍රියම සුරතල් සතුන් වෙනවා. මේකේ පළමු හා දෙවන ස්ථාන බලු සුරතලුන්ට හා බලල් සුරතලුන්ට හිමි වෙනවා. උල්ලු දිගවලිගය, වර්ණවත් පිහාටු හා වකුටු වූ හොටය මාළගිරවුන්ටම අනන්‍ය වූ සුවිශේෂී ලක්ෂණයි. මේ ගිරව් ලෝකයේ නිවර්තන හා උපනිවර්තන ප්‍රදේශවල ජීවත් වෙනවා. මාළගිරව් මිනිස් කටහඬ අනුකරණය කරන්න දක්ෂයෝ. සාමාන්‍යයෙන් පිරිමි ගිරව් දක්ෂ ගායකයෝ විදියට සැලකෙනවා. පිරිමි ගිරවුන්ට රතු පැහැති මාලයක් බෙල්ලේ තියෙනවා. ගැහැණු හා ලාබාල ගිරා පැටවුන්ට ඒ වගේ මාලයක් දක්නට ලැබෙන්නේ නැහැ. මාළගිරව් ශාක භක්ෂකයි. ස්වාභාවික පරිසරයේදී මෙයාලා එළවලු, පළතුරු, ධාන්‍ය, මල් පොහොට්ටු, ශාක කොටස් ආහාරයට ගන්නවා. එක් පාදයකින් රැඳී සිටමින් අනෙක් පාදය මගින් ආහාරය රඳවාගෙන හොටය මගින් ආහාරය කැබලි කිරීමට සමත්කම් දක්වනවා. මෙයාලගේ හොටය ධාන්‍යවල දැඩි බීජාවරණ පහසුවෙන් ඉවත් කරගන්න පුළුවන් විදියට සකස් වෙලා තියෙනවා. මෙයාලා රංචු පිටින් කිලෝමීටර් ගණන් පියාඹා ගොස් ගොවි බිම් වලට බැහැලා ආහාර සපයා ගන්නවා. ගොවි බිම් වල බීජ වපුරන සමයේ මෙන්ම අස්වැනු නැරෙන කාලයේද මාළගිරව් රංචු වශයෙන් ආහාර සපයා ගන්නවා. පරිණත වයසට පැමිණි පසු මාළගිරව් යුගල් වීම සිදු වෙනවා. අද තම සහකරු සහකාරිය තෝරා ගන්නා දවසක්.
ජයග්‍රාහකයා කලපුයුරේ කිරළ ගහක් උඩ අභිෂේකයට. කලපු ඉවුරේ තියෙන කිරළ ගස්වල ඉදුණු කිරළ ගෙඩි මාළ ගිරවුන්ගේ ප්‍රියතම කෑමක්. තම සහකාරියට ආහාර ගෙනවිත් කැවීමද පිරිමි ගිරවාගේ ලක්ෂණයක්. මාළගිරවුන්ගේ කූඩුව වෙන්නේ ගහක තියෙන බෙනයක්. පොල් ගහක තියෙන මේ සිදුර නම් මේ ගිරා ජෝඩුවේ තේරීම වෙන්නේ නැහැ. මේ පාර නම් සුදුසු බෙනයක් පුවක් ගහකින් හම්බ වෙලා තියෙනවා. ඇත්ත වශයෙන්ම මේ බෙනේ මුල්ම නිර්මාණකරු කෑරලා. ගිරවුම් කරන්නේ කෑරලා ආරම්භ කළ බෙනය තම වාසස්ථානයට සුදුසු ලෙස වෙනස් කර ගැනීමයි. මේ වැඩේට ගිරා දෙපළම හවුල් වෙනවා.
දැන් කිරිල්ලිය බිත්තර දැමීමට සූදානම්. කිරිල්ලිය බෙනය තුල සිටින විට මාළ ගිරවා බෙනයට පිටින් සිටමින් ආරක්ෂාව ලබා දෙනවා. අවුව වැස්ස නොතකා ඔහු තම රාජකාරිය ඉෂ්ට කරනවා. මේ ඉන්නේ ගැරඬියෙක්. ගමන ගිරාබෙනිය දෙසට වගේ. ගිරා දෙපළගේ පහර දීම ආරම්භ වෙනවා. දිල්ලිය ප්‍රධාන ලෙසම පහර දෙනවා. තවත් සතුරෙක්. සිළු සර්ප උකුස්සෙක්. සතුරන් දෙදෙනාම පසුබැස යනවා. ගැරඬියාට නම් තුවාලක් තියෙනවා.
පරණ ගිරා යාළුවෙක් දුක සැප බලන්න ඇවිත්. ගිරා පියා නම් එච්චර කැමැත්තක් නෑ වගේ. සටන් කරපු හැටි මතක තියෙන නිසා වෙන්න ඇති. ගිරා ජෝඩුවට බිත්තර රැකීමට බාධා වීම වැළැක්වීමට කැමරා කටයුතු ටික දවසකට නතර කරනවා. අදයි දවස දොරට වඩින. ගිරා කතාව මෙතනින් සමාප්ත වෙනවා. ආයිබෝවන්.